UI ඩිසයිනර්ස්ලට ඩෙවලොපර්ස්ලට පැය ගණන් යන වැඩ විනාඩි කිහිපයකින් කරගන්න ක්‍රමයක් තිබ්බ කියලා ඔයාලා දැනගෙන හිටියද? ඒක තමයි Sketch UI. ඉතින් අපි බලමු අද ඒකත් එක්ක කොහොමද වැඩ ටික කරන්නේ කියලා. ඔයාලා ඉස්සෙල්ලම Google එකට ගිහිල්ලා Google එකේ Google Sketch UI කියලා සර්ච් කරගන්න. එතනින් පස්සේ ඔයාට අතින් ඇඳපු ඕනෑම සරල ස්කෙච් එකක් ඔයාට මේකට අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් සරල කමාන්ඩ් එකක්. ඔයාට වෙබ් ඩිසයින් එකක් නම් ඒ විදිහට, ඇප්ලිකේෂන් එකක් නම් ඒ විදිහට ඔයාලට පුළුවන් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය කරන කමාන්ඩ් එක මෙතනට දෙන්න. මෙතනට ඒ කමාන්ඩ් එක දුන්නායින් පස්සේ ඉතාමත් කෙටි කාලෙකින් තප්පර කිහිපයක් ඇතුළත ඔයාලට ඕන කරන ඩිසයින් එක මෙයා අපිට හදලා දෙනවා. අපිට ඕන කරන කලර්ස්, අපිට ඕන කරන විදිහට එඩිට් කරන්න මේ හැම දෙයක්ම අපිට මෙතනින් කරගන්න පුළුවන්. ඉතින් තාමත් පරණ විදිහට එකින් එක ස්කෙච් අතින් ඇඳ ඇඳ මහන්සි වෙනවා. ඉතින් ආයෙ එහෙම මහන්සි වෙන්න ඕනේ නැහැ. එහෙනම් මෙන්න මේ වගේ AI tools ඒ වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. දිගටම මෙන්න මේ වගේ AI tools ගැන දැනගන්න අපිව ෆලෝ කරලා තියාගන්න.